ඒබෝන් කියල පිළිගන්නවලත් මගේ ඩීෂම් පෝටිප් චනකට පස් සෑම දෙනාම ඉතිං ඔගොල්ලන්ට අදම මගෙනත් ඇල තින්නේ වෙනස් මාකාරයේ දෙයක් ඉතිං ඔගලට පේනවත් ඇති සමරක්ගිට ඉතිං ඒක ගැන පොඩ්ඩක් ඉස්සල්ල කියන්න කලින් චුටි දෙයක් මතක් කරන්න ඕනවා මගේ ටුප් චැනල එකට අලුත් කෙනෙන්නම් පල්ල ඇතින සෆයි බඩ් නෙක්ලික් කරලා නොටිෆිකේෂන් බෙල්ල කෝල් කියලා තියාගන්න එතකොට මන්දාන වීඩියෝ එකක් වගේ ළඟටම ගැනීමේ හැකියාවක් තියෙනවා ඒවගේ මේ දාව පහුගිය මාසවල දාපු වීඩියෝස් බලන්න ඒව තියෙන කන්ටෙන්ට්ස් ඔයගලන්ට ගොඩාක් වැදගත් වෙනවා තියෙන්නේ. ඉතින් ඒකේ ඔයගොල්ලන් හරියට වීඩියෝස් බලලා නැත්නම් ඔයගලන්ට සමහරට අද දාන වීඩියෝ එක ගැන නොතේරෙන්නත් පුළුවන්. ඉතින් ඒක මගේ වැරද්දක් නෙමෙයි. ඔයගොල්ලන්ට වීඩියෝස් දාලා තිනවා. ඒක බලලා මේ වීඩියෝත් එක්ක සම්බන්ධ වෙන්න කියලා මම ආරාධනා කරනවා. ඉතින් මොකද්ද මේ තියෙන අද විශේෂත්වය? ඇත්තටම හැමෝම බ්ලොගර් කියන කන්සෙප්ට් එකට දැන් සියලුම දෙනා එන්න ඕන කාලයයි. මොකද බ්ලොගින් කියන කන්සෙප්ට් එකට ගොඩක් දැන් ඉල්ලුම වැඩි. ඉතින් උදාහරණයකට තවත් ලේසි කරාම මේක කියන්න පුළුවන් වෙබ්සයිට් කියලා. ඉතින් වෙබ්සයිට් කිව්වහම ගොඩක් අය නොයෙකුත් කාර වෙබ්සයිට් හදනවා. ඉතින් හැදුවට ගොඩක් අයට කිසිසි දැනුමක් නැහැ. ඉතින් අපි කොහොමද නිසියාකාරව වෙබ්සයිට් එකක් හදාගන්නේ කියලා මම ඉස්සරහට අරන් එන්නම්. මේ බ්ලොග් සම්බන්ධව දාලා තියෙන SEO part එකේ වීඩියෝ එක ඔයාලා බලන්න නැත්නම් දැන්ම බලන්න. එතකොට ඔයගලන්ට යම්කිසි දැනුමක් ගන්න පුළුවන් මේ සමානව. රයිට්. ඉතින් අපි වැඩි කතා නැතුව බලමු මොකද්ද මේ බ්ලොගර් කියන්නේ කියලා. ඒත් වගේම බ්ලොගර් එකකට සාමාන්‍යයෙන් අපිට ඇරර් එකක් වැදුනොත් ඇරර් එකක් ආවොත් අපිට බ්ලොග් එකට ලොග් වෙන්න බැරි වුණොත් මොන වගේ දෙයක්ද වෙන්නේ කියලා ඔයාට මම දැන් කියලා දෙන්නම් කොහොමද අපි ඒක ෆික්ස් කරගන්නේ හදාගන්නේ. ඉතින් මම බ්ලොග් එකක් හදන විදිහ මම මෙතන කියන්නේ මොකද මම කලින් දාලා තියෙන වීඩියෝස් බලන්න ඒවා බ්ලොග් එකක් හදන විදිහ මම දාලා තියෙනවා SEO කරගන්න විදි පාර්ට් එක මම දාලා තියෙනවා. ඉතින් බ්ලොග් එකේ තව ඉස්සරහට මම අරන් එන්නම් ඔයාලට වෙබ්සයිට් ගැන. ඉතින් දැන් මම ඔයගලන්ට ලොකුම ෆෝල්ට් එකක් අරන් එන්නම් මොකද්ද මේ ඇරර් එක කියන්නේ කියලා. දැන් අපි උදාහරණයකට වෙබ්සයිට් එකට මෙහෙම ලොග් වෙන්න ගියාම ඔයාගේ බ්ලොග් එකට ලොග් වෙන්න ගියාම එතන ඔයගලන්ට මම මේක බ්‍රේකින් යන්නම් නිව්ලි ඔන් කරන එකේ රයිට්. එතන ආවට පස්සේ ඔයාට මෙන්න මේ වගේ කන්ටෙන්ට් රයිටර් ෆෝල්ට් එකක් වැටෙනවා. මොකද්ද මේ sensitive content writing කියලා වැටෙන්නේ. sorry warning කියලා වැටෙන්නේ. ඉතින් the blogging may connecting sensitive content in the general Google does not give the no does content this blog more information about your current policy please visit the blogger. එතකොට මොකද්ද මේකෙන් අපිට ඇයි අපේ බ්ලොග් එකට මේක යන්න දෙන්නේ නැත්තේ? ඉතින් මේ සම්බන්ධව ගොඩක් අය අරන් ආවිල්ලා තිබෙන වීඩියෝස්. ඉතින් මම හිතුවා ඔයගලන්ට මේ සම්බන්ධව අරන් එන්න ඕනේ කියලා. මොකද ඔයා දන්නවා මගේ channel එකේ තිත්ත ඇත්ත කතා කෙනෙක් කරන කෙනෙක් හැටියට මම ඔයගලන්ට කිසිම හොර බොරුවක් නැතුව දාන වීඩියෝස් ඒ විදිහටම එඩිට් කරන්න නැතුව කෙලින්ම ඒ දාන voice cut එකේ ඉඳන් අතුරු එන voice පවා මම ඒවද දානවා. මොකද දැන් ඔයාලට පේන ඇති මේ වෙලාවේ වහිනවා ලොකු වැස්සක් යනවා. ඒත් මේ ඔයාලට ඕන හින්දා කන්ටෙන්ට් එක මේක අවශ්‍ය කරන දෙයක් නිසා ඔයගොල්ලන් මේ වගේ දෙයක අපහසුතාවයට ලක් නොවෙන්න ඔයගොල්ලන්ට මම මේ වීඩියෝ එක දාන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක බලලා ඔයගොල්ලන්ට එන අපහසුතාවය මග අරගන්න ඔයගොල්ලන්ට වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන් විදිහට වෙන්නයි මම මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට අරගෙන ඉන්නේ. ඉතින් මේක දන්නේ නැති අතට ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න කියලා නැවතත් මතක් කරනවා. හරි. අපි බලමු නම් කොහොමද මේ error එක නැති කරගන්නේ කියලා. ඉතින් ආවට පේනවා ඇති මෙතන this blogger මේකන් sensitive content warning කියලා තියෙනවා. ඒ කියන්නේ මේක පොඩි ළමයිට ඔයා විවෘත කළා නැද්ද කියලා අහන්නේ. විවෘත කළා තියනවද කියලා. එතකොට මෙතන විවෘත කළා තියෙනවා නම් මෙතන අපිට පුළුවන් මේක ඇතුළේ I understand and wish to continue
කෙනෙක් ක්ලික් කරාම අපි එතනින් ආයි යනවා. හරිද? එතකොට මෙතන තියෙනවා sign in name කියලා. එතකොට ඒක හරි කරදරයි. ඉතින් අපිට එහෙම sign in මෙදී කරන්න බෑ. ඉතින් අපි කොහොමද මේක මග අරගන්නේ කියන දේ මම ඔයගලන්ට කියලා දෙනවා. රයිට්. ඉතින් ඔයා එන්න ඔගේ බ්ලොග් එකට. බ්ලොග් එකට ඇවිල්ලා මේක ස්ක්‍රෝල් කරන්න පල්ලෙහාට. මේ මගේ එක්තරා එක බ්ලොග් එකක්. ඉතින් මේක හියුජ් ට්‍රැෆික් එකක් එනවා. දන්න ඇති මගේ දයිනම්ම කියන weight loss niche එක කරන්න කියලා හොඳ කීවර්ඩ් එකක්. ඉතින් මම ඒකට හරියන බ්ලොග් එකක් හදලා තියෙනවා. ඉතින් මේක පල්ලෙහාට ඔයගොල්ලෝ ස්ක්‍රෝල් කරාම ඔයාලට පේන තියෙන setting කියලා. මේ setting කෙනෙක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පේන ඇති මේක ස්ක්‍රෝල් කරාම පල්ලෙහාට එනකොට මෙතන තියෙනවා ඔයගලන්ට පේන්නම් නම් ඒක ස්ටෙපින් ටූල් එක ස්ටෙපින් ටූල් එකෙන් ඔයගලන්ට අරන් පෙන්නන්න මොකද මේ ඔයගලන්ට ඒක හරියට හයිලයිට් කරලා පෙන්නන්න ඕන නිසා. ඉතින් මේක ට්‍රේඩින් පාඩමක් නෙමෙයි. ඒක නිසා මේ මට ඒක ඔයගලන්ට හයිලයිට් කරලා පෙන්නන්න ඕනි. මොකද එතකොට තමයි ඔයගලන්ට කොළුවට යන්නේ. ඉතින් මම පෙන්නන්නම් කොතනද මේ ෆෝල්ට් එකේ එන්නේ කියලා. රයිට්. මේ ඉතින් පස්සේ ඔයගලන්ට ආයේ මේ ෆෝල්ට් එකේ එන්නේ නැහැ. මොකද මේ වීඩියෝ එක පස්සේ ඔයගොල්ලන් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ තියෙන ෆෝල්ට් හදාගෙන ඉස්සරහට ගමනක් යයි කියලා මම හිතනවා. ඔයාලට පේනවා ඉතින් මෙතන adult content කියලා තියෙනවා මේ අපේ adult content කියලා තියෙනවා. රයිට්. මේ තියෙන්නේ adult content කියලා මෙතන තියෙනවා. මෙන්න මේකට මෙන්න මෙතන වල පේනවා ඇති මෙතන highlight වෙලා තියෙනවා. මේක තියෙන්න ඕනි off වෙලා. right මේක තියෙන්න ඕනි මෙතන off වෙලා. මෙතන තියෙන්නේ මේක on වෙලානේ. එතකොට මේක on වුණා කියන්නේ ඔයාට අර ඔයාගේ blog එකට එන කස්ටමර්ට යන්න දෙන්නේ නැහැ. අන්න ඔතනයි ඕකේ තියෙන ලොකුම ප්‍රශ්නේ. එතකොට වෙන්නේ ඔයාගේ බ්ලොග් එකට එන ට්‍රැෆික් එක අඩු වෙන එක. අනිවාර්යෙන්ම මෙතන මේක ඕෆ් කරලා තියන්න. ඕෆ් කරලා තිබ්බ නැත්නම් ඔයාගේ එන කස්ටමර්ට ඔයාගේ බ්ලොග් එක පෙන්වන්නේ නැහැ. ඉතින් අනිවාර්යෙන් මේක ඕෆ් කරලා තියන්න. මෙතනින් ඇවිල්ලා මෙන්න මේක ඕෆ් කරන්න. right මෙතන saving කියලා වැටෙනවා. right setting save successfully කියලා වැටුණා. right අපි දැන් ගිහිල්ලා බලමු මේ විදිහටම URL එක ඉතින් copy කරගෙන ඇවිල්ලා එන්න අපේ අනිත් වෙබ්සයිට් එකට ඉන්කොමිඩේට ඇවිල්ලා ආයි මෙතනින් paste කරන්න. දැන් බලමු අපිට වෙබ්සයිට් එකට යන්න දෙනවද නැද්ද කියලා. right අපිට දැන් පේනවා මේක සීක් වෙනවා. ඔයාලට පේන්නේ වැඩි තාම මේක සීක් වෙනවා. හරිද? boom ඔන්න අපි ගියා. ඔය තියෙන්නේ ඔන්න ඕක තමයි ඔය තියෙන ප්‍රශ්නය. ඉතින් හරිම ලේසියෙන් පහසුවෙන් ඔයාලට මේ තියෙන ෆෝල්ට් එක හදාගෙන ඉස්සරහට යන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ වගේ ෆෝල්ට් එකක් ආවොත් බය නැතුව මේ දේ ඇප්ලයි කරන්න. අනිවාර්යෙන් ඔයාගේ බ්ලොග් එකටත් කිසිම කරදරකින් තොරව ඉස්සරහට ඔයාගේ බ්ලොග් එක දිගටම කස්ටමර්ස් වලට පෙන්වන විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගලන්ට දෙකන වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා නොතේරුම් තැනක් තිබ්බොත් මට පල්ලෙහාන් නැවතත් කියනවා කමෙන්ට් කරගෙන යන්න. ඉතින් මේක දන්නේ නැති අතට ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් good video කියලා යටින් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් මම ඉස්සරහට ඔයගලන්ට SEO part එක අරන් ආවා බ්ලොග් එකේ. මම බ්ලොග් එකක් හදන විදිහ පන්දක තියෙන කොටක් අය දාලා තියෙනවා. ඉතින් අය දාලා නැති ඒවා මම හොයලා ඔයගලන්ට අරන් එන්න. ඔයගලන්ට තියෙන ප්‍රශ්න මොනවද කියලා බලලා මම වෙබ්සයිට් එකක් හදන විදිහ ඊට විසෙට් ඔයගලන්ට අරන් එන්න සූදානම්ින් ඉන්නවා. right ඉතින් අපි ඒක හදමු. ඉතින් හදලා අපි ඒකට AdSense කරමු. ඒ AdSense කියන දේ දැන් අනිවාර්යයෙන්ම සියලු දෙනා දැනගත යුතු කාරණයක්. මොකද AdSense income එක දැන් ලෝකෙ පුරා විශේෂම ඉන්දියාවේ අපේ ලංකාවත් අභිබවා පොඩි පුංචි ළමයා පවා මේ AdSense income එක හොයන්න පටන් අරගෙන තියෙනවා.
ඉතිං පරක්කු නොවී සියලු දෙනා මේ ඇක්සන්ස් ඉන්කම් එක හොයන්න පටන් ගන්න. ඉතිං මේ ඔවාට පුළුවන් එක ඇක්සන්ස කවුන්ටක් හදලා වෙබ්සයිට් 10-15 ඔයාගේ එකට ලින්ක් කරලා තියන්න. එකයි ඇත්ත. එතකොට වාට හම්බෙන හැම එනින් එකක්ම වගේ මේන් account එකට යනවා. ඉතින් ඔය ගැන කවුරු කියන්න තියෙන තමයි මම ඔයගලන්ට බේසික් කියලා දුන්නේ. ඉතින් මේ ෆෝල්ට් එක ආයි නොඑන්න ඔයගලන්ටත් හදාගන්න පුළුවන්. එහෙනම් මේ වගේ වටිනා වීඩියෝ එකකින් අපි නැවත හම්බෙමු. අදට මං ගිහලා ඔයගොල්ලෝ ඔක්කොටම ජය වේවා. මම දිල්ෂාන්දෝ